සුබ දවසක් මේ වෙනකොට පැස්කල් වලින් කොහොමද හරියට කෝඩ් එකක් පිළිවෙලට සටහන් කරන්න කියලා ඔයාලා දන්නවා. අද දවසේ මේ වීඩියෝ එකේ සූදානම් වෙන්නේ පැස්කල් කෝඩින් වල තවත් පියවරක් ඔයාලට නිවැරදිව පැහැදිලිව කියලා දෙන්න. අපි පාවිච්චි කරපු කෝඩ් එක ඒක මම තියාගත්තේ ඒ කෝඩ් එකේ ඉඳලා අපි තවත් අලුත් කෝඩ් එකකට යන්නේ කොහොමද කියලා ඔයාලට පෙන්වන්නත් ඕන හින්දා. දැන් අපි මේ කෝඩ් එක කරලා තියෙන්නේ අලුත් කෝඩ් එකකට යන්න අපිට පුළුවන්. ෆයිල් වලට ගිහිල්ලා new කියන එකට යන්න. ෆයිල් වලට ගිහිල්ලා new කියන අවස්ථාවට ගිහිල්ලා අපිට අලුත් කෝඩ් එකකට මේ විදිහට යන්න පුළුවන්. එතකොට අපි පාවිච්චි කරපු එහෙම නැත්නම් කලින් තිබ්බ කෝඩ් එක මේ උඩින් වැටෙනවා. අපි ඉර හදිසියවත් ක්ලික් කරොත් ඒ කෝඩ් එකට අපිට යන්න පුළුවන්. මේ ඒ කෝඩ් එක අයින් කරන්න මේ විදිහට කෝඩ් එක ආවට පස්සේ මෙන්න මෙතන පුංචි කොළ පාට කොටුවක් තියෙනවා. මම මේ කොළ පාට කොටුව ක්ලික් කරාම ඒ කෝඩ් එක කොහොමත්ම නැති වෙලා යනවා. එතකොට මෙහෙම තමයි අපි අලුත් කෝඩ් එකක් අරගන්නේ. එහෙනම් අපි බලමු කොහොමද අලුත් කෝඩ් එකක් ටයිප් කරන්න කියලා. අද අපි මුලින්ම පටන් ගමු. ප්‍රෝග්‍රෑම් එකයි අපි එදා කතා කරේ ගණිත කර්ම. අපි ඊට කලින් කතා කරා වීඩියෝ වලදී මොනවාද මේ ගණිත කර්ම කියන්නේ, තාර්කික දේවල් මොනවාද, ඊළඟට ඇන්ඩෝ නොට් කියන සංකේත ඒ ඔක්කොම අපි කතා කරා. ඒකින්ද අපි ගණනය කිරීම තමයි එදා කතා කරේ. අපි අද කතා කරන්නේ ඒ ප්‍රෝග්‍රෑම් එකක්මයි. අපි හදමු කොහොමද පාවිච්චි කරලා සංසන්දනය කරන විශාලයි කුඩයි ඒ වගේම AND ගේට් එක OR ගේට් එක ඒ දේවලුත් කතා කරලා කොහොමද අපි පැස්කල් ප්‍රෝග්‍රෑම් එකක උත්තර ගන්න ප්‍රෝග්‍රෑම් එකක සටහන් කරන්න කියලා. එහෙනම් අර වගේම අපි මුලින්ම PROGRAM ප්‍රෝග්‍රෑම් වල අකුරු සටහන් කරනවා. ක්ලික් කරලා ස්පේස් එකක් තියලා ප්‍රෝග්‍රෑම් එකට නමක් දෙනවා. එතකොට ප්‍රෝග්‍රෑම් කියලා ලිව්වා. ප්‍රෝග්‍රෑම් එකට නමක් දෙනවා. මම මෙතන ඔපරේටර්ස් කියලාම දෙනවා. ඔපරේටර්ස් දෙක කියලා මම දෙනවා. ඔයාලට මතක ඇති මං කිව්වා ඉඩක් තියන්න බෑ. තියන්න පුළුවන් එකම ඉඩ යටීර. ඒකින්ද අපි ඔපරේටර්ස් දෙක කියලා දීලා මේ විදිහට ටික් කොමාවක් පාවිච්චි කරනවා වාක්‍ය ඉවර වෙන්න. ඊට පස්සේ අපි අලුතින් වචන ටිකක් කතා කරා. ඒ ටික කියන්න කලින් මම සාමාන්‍ය විදිහට ප්‍රෝග්‍රෑම් එක හදලා අපි විශේෂයෙන් කතා කරපු වචන ටික කියන්නම්. එතකොට ඔයාලට නැවත මතක් කරගන්න පුළුවන් මේක ඔඩ් එකට අදාළ ඒවා නෙවෙයි. මේ අමතර දේවල් කියලා. එහෙනම් ප්‍රෝග්‍රෑම් එකට නමක් දුන්නා. ඊට පස්සේ begin කියලා පටන් ගන්නවා. ඒකට අපි තිත් කොමාවක්වත් මුකුත්ම දාන්නේ නැහැ කිව්වා. ඊළඟට ඔන්න මේක මේ විදිහටම සටහන් වෙන්න right කියලා ලියනකෝ. එහෙම නැත්නම් right ln කියලා ලියන්න පුළුවන්කෝ. වෙනස අපි කතා කරා ගිය වීඩියෝ එකේදී. right ln කියන්නේ ඊළඟ පේලියෙන් ඊළඟ පේලියට ගිහින් පිළිතුර ලබා දෙන්න කියලා. ඒකින්ද මම කෙලින්ම right ln කියලා පාවිච්චි කරනවා. හේතුව මොකද්ද? අපිට උත්තරය ඕනේ පේලියෙන් පේලිය හින්දා. හරි. එතකොට අපි right line කියලා දානවා මේ විදිහට වරහණක් කරලා මම මෙතන සටහන් කරනවා 3 විශාලයි 2 කියලා සටහන් කරනවා මම මෙතන. ඔයාලට ටිකක් බැලුවම පේන වරහණුයි විශාලයි කුඩයි සංකේතය ඔක්කොම එක වගේ. හැබැයි හොඳට මතක තියාගන්න වරහණට වරහණ විශාලයි කුඩයි සංකේත වලට ඒවම පාවිච්චි කරන්න. නැත්තම් කෝඩින් වල දෙන්න පුළුවන්. මෙතන එක වගේ පෙන්වුවට කමක් නැහැ. අපි හරියට මෙතන ටයිප් කරා නම් හරි. මොකද මේක මාර් කිව්වා වගේ කෝඩින් වලින් යන එකක් හින්දා. එතකොට මේකේ තියෙන්නේ කෙලින්ම විධාන කමාන්ඩ්ස් විතරක් හින්දා මේ සංකේත ටික මම කියවනේ අපිට සාමාන්‍ය පාවිච්චි කරන user friendly. එහෙම නැත්නම් අපිට ආස හිතන චිත්‍ර කතුරු මුහුණක් මේකේ නැහැ කෝඩින් තියෙන හින්දා. හරි. දැන් මම එතන දැම්ම right line 3 2ට වඩා විශාලයි කියලා දැම්මා. ඒක සංසන්දනය කිරීමේ මේ ගණනය කිරීම ඔබට මතක ඇති. ඊට පස්සේ අපි O and not කියලා පාවිච්චි කරා. ඒවා තාර්කික ద్వාර. ඒවත් ඔක්කොම කවලම් කරලා මම මේ උදාහරණය සටහන් කරන්නයි යන්නේ. මම 3 විශාලයි 2 or 1 විශාලයි 4 කියන කතාව ඇත්තද කියලා මේ විදිහට සටහන් කරනවා. මේ දේවල් මතක නැත්තම් මේ ගේට්ස් මතක නැත්තම් මගේ පළවෙනි සහ දෙවෙනි පැස්කල් වලට අදාළ වීඩියෝ දෙක ඔයාලට බලන්න පුළුවන්. මේ එතකොට මේක තේරුම් ගන්න පුළුවන් නිවැරදිව.
මේ මම මෙතන උදාහරණයකට තමයි මේ ප්‍රෝග්‍රෑම් එක හදන්නේ. අපි දැන් අද ප්‍රෝග්‍රෑම් එක හදන්නේ මොනවාද? ගණනය කිරීම ආශ්‍රිතව මේ වගේ ගණනය කිරීමක් આવොත් කොහොමද සටහන් කරන්න කියලා. ඔන්න මම එකක් මේ විදිහට සටහන් කරා. වාක්‍ය ඉවර වෙනකොට අනිවාර්යෙන් මතක් කරලා තිත් කොමාව දාන්න ඕනේ. ඊළඟට තව ඒ වගේ උත්තරයක් බලාපොරොත්තු වෙන ප්‍රශ්නයක් දාන්න ඕන. ඒකට write ln කියලා දැම්මා. වරහණක් ඇරියා. මම එතන දානවා 3 විශාලයි 2 මේ සටහනම දානවා. n කියන සංකේතය පාවිච්චි කරලා ඒ වගේම එක විශාලයිද 4ට මේ විදිහට තිත්කමාවක් දානවා. කොටසින් කොටස පොඩ බලන්න. මෙතන මම වරහන් දෙකක් යොදලා තියෙන්නේ. ඒ කියන්නේ මේ පළවෙනි වරහන ප්‍රධාන වරහන ඒක අවසානයේ තියෙනවා. ඊළඟට 3 විශාලයි 2 කියන කොටසට වරහන් දෙකක් යොදලා වෙනම සටහන් කරලා තියෙනවා. මේ එක විශාලයි 4 කියන කොටස තව වරහනක් දාලා තියෙනවා. ඔන්න බලන්න මෙතන පොඩි වැරද්දක් තියෙනවා. මෙතන මේ පැත්තට නැවත වරහනක් මම යොදලා නැහැ. ඒක පොඩ්ඩක් මතකයේ තියාගන්න. මම අර කියවන වරහන් වැරදුනොත් එහෙමත් ඔයාලට එරර් වෙනවා කියලා. මේක දැනට මතක තියාගන්න. අපි එරර් එකක් එනවද කියලා බලමු. ඊට පස්සේ ඔන්න මම ඊළඟ පේලියට යනවා. අපි not දාලත් එකක් ලියමු. write ln මම කියනවා not 2 විශාලයි 4 කියලා සටහන් කරලා තිත්කමාවක් යොදන්න. ඔන්න ප්‍රශ්න 3ක් අපි උත්තර බලාපොරොත්තු වෙන සටහන් කරා. ඊට පස්සේ මේක read ln කියලා මම තිත්කමාවක් දානවා. අර කියපු ප්‍රශ්න වලට අදාළ උත්තර ටික කියවලා සපයන්න කියලා read ln කියලා සටහන් කරා. ඊට පස්සේ අපේ වැඩසටහන ඉවරින්ද n කියලා දාලා තිතක් යොදනවා. එහෙනම් මේ ටික ඔන්න ප්‍රෝග්‍රෑම් එකට අදාළව මම සටහන් කරලා ඉවරයි. අපි යන්නේ මෙන්න මේ කියපු තාර්කික ద్వාරවල උත්තරය බලන්න. එහෙනම් මේ ටික සටහන් කරා. දැන් අපි යන් ෆයිල් වලට ගිහිල්ලා සේව් කරන්න. ප්‍රෝග්‍රෑම් එක සේව් කරන්න ඕනේ. මම මෙතන සේව් කරනවා ප්‍රෝග්‍රෑම් එක. අපි IT දෙක කියලා සේව් කරමු. එකම නමින් දෙකක් තියෙන්න බෑ. IT දෙක කියලා මම මේක ඕකේ කරා. එන්න අපේ ප්‍රෝග්‍රෑම් එකේ නම ඇවිල්ලා තියෙනවා. ඊට පස්සේ අපි මුලින්ම කරන්නේ කම්පයිල් කරලා බලනවා වැරදි තියෙනවද කියලා. ඔන්න වැරද්දක් ආවා. බලන්න වැරද්දක් ආවේ මොකටද කියලා ඔයාලා හොඳටම දන්නවා. එහෙනම් අපි මේ වැරද්ද හදලා ඉමු. මෙතනට වරහණක් අඩු වුණා. ඔන්න මම මේ වරහණ මේ විදිහට සටහන් කරා. මේ විදිහට සටහන් කරලා ආය සේව් කරනවා. මම ඔයාලට පෙන්වන්න ගියේ වැරදි සටහන් වෙලා පෙන්නවා. අපිට කොයිම වෙලාවක් වැරද්දක් තිබුණොත් ඒක ඔටෝම හැදිලා එන්නේ නැහැ. ඊට පස්සේ ඔන්න මම කම්පයිල් වලට යනවා. දැක්කද? ඒ වැරද්ද නිවැරදි වෙලා press any key කියලා ආවා. මම ස්පේස් එක එවුවා. ඊට පස්සේ අපි run වලට ගිහිල්ලා run කරනවා. එතකොට ඔයාලට මතක ඇති මම ගිය සතියේ කිව්වා කලින් වීඩියෝ එකෙන් කිව්වා මේකේ අපි උත්තර විතරක් බලාපොරොත්තු වෙමින් ඉන්නවනම් පොඩි පොඩි ටැග් ටිකක් එකතු කරන්න ඕනේ කියලා. දැන් මම කිව්වා මේක මුලින්ම මම සටහන් කරනවා කියලා කිසිම අමතර ටැග් එකක් දාන්න නැතුව ප්‍රෝග්‍රෑම් එක විතරක්. එතකොට ඔන්න උත්තර ටික ඇවිල්ලා තියෙනවා අන්තිමේට true false true කියලා. එතකොට අපි මම අයින් කරොත් මේක මේ තියෙන විදිහට මේ කතාව ඇත්තද නැද්ද කියලා තමයි අපිට ප්‍රතිචාරය එන්නේ. මේවට කියනවා බූලියානු තාර්කික කියලා. එහෙම නැත්නම් තාර්කික ద్వාර ඒවයි ප්‍රතිචාරය එන්නේ yes no. එහෙම නැත්නම් true false සත්‍ය අසත්‍ය විදිහට මේවා ඉගෙනගෙන තියෙනවා. අපි ඊට කලින් පාඩමකත් ඉගෙන ගත්තා. ඔබට මතක ඇති තාර්කික ద్వාර කියලා ඔයාලගේ IT කරන ඉන්නවනම් 10 3 වෙනි පාඩම හැටියටත් තියෙනවා. එතකොට මෙතනත් අපි ඒක පාවිච්චි කරලා තියෙනවා. එතකොට උත්තරේ එන්නේ true false විදිහට. දැන් මම කිව්වා අමතර දේවලුත් තියෙනවා අනවශ්‍ය දේවලුත් තියෙනවා ඒවා අයින් කරන්න අපි සටහනක් යොදනවා කියලා. ඒ සටහන තමයි begin එකට කලින් මම යොදනවා uses CRT කියලා තිත් කොමාවක්. ඒකේ තේරුම CRT තිරයම මේ සඳහා පාවිච්චි කරන්න කියලා. ඊට පස්සේ අපි begin එකෙන් පස්සේ තව සටහනක් දැම්මා. මතකනා clear screen CLRSCR තිත්කමාවක්. ඒ දෙක එකටමයි සටහන් කරන්නේ clear screen කියන අදහස. ඊට පස්සේ මෙතන read line නෙවෙයි read key කියලා සටහන් කරන්නේ. සියලුම වැඩසටහනට අදාළ සියලුම තොරතුරු මේ විදිහට පිළිවෙලට read කරලා ගන්න කියලා මේ විදිහට සටහන් කරනවා. ඔන්න මේ වෙනස්කම් ටික කරලා අපි ආය
save කරලා compile කරලා බලමු මොකද වෙන්නේ කියලා. compile වලට ප්‍රශ්නයක් නැහැ. ඔන්න මම run කරනවා. මොකද උනේ අදාළ උත්තරේ විතරක් අපිට true false true අදාළ උත්තරේ ඇරෙන්න අනවශ්‍ය කිසිම දෙයක් අපිට දැන් අපේ ප්‍රෝග්‍රෑම් එක ඇතුලේ පෙන්වන්නේ නැහැ. එහෙනම් ඔන්න දැන් අපි අද දවසේ වීඩියෝ එකකින් හැදුවා කොහොමද ගේට් සහ සංසන්දනය කිරීම තාර්කික ద్వාර හා සැසඳුම් කාරක සම්බන්ධ කරගෙන Pascal program එකක් හදන්නේ. ඒකේ උත්තර කොහොමද එන්නේ කියලා මේ මම කියපුවට අමතරව ඔයාලටත් and or not ඒ වගේම සංඛ්‍යා මාරු කරලා සටහන් කරලා බලන්න පුළුවන් උත්තර කොහොමද එන්නේ කියලා. හොඳට මතක තියාගන්න. අර වරහන් වල ඒ වගේම ඒ යොදන සංකේතවල අඩුවක් වුණොත් එහෙම ප්‍රෝග්‍රෑම් එක රන් වෙන්නේ නැහැ. ඔයාලට හොඳටම අඩුපාඩුවක් වුණොත් ඔයාලටම චෙක් කරගෙන අඩුපාඩුව දැනගන්න පුළුවන් තැනට වෙනකම් ඔයාලා Pascal program practice වෙන්න. මොකද ඒක ඔයාලට හොඳයි ප්‍රෝග්‍රෑම් ඉස්සරහට කරන්න. එහෙනම් Pascal program එකේ මේ වීඩියෝ එකෙන් අපි අරන් ආවේ කොහොමද operators පාවිච්චි කරන්න කියලා. ගිය වීඩියෝ එකෙත් අපි එකතු කිරීම අඩු කිරීම කියන ගණිතමය කාරක පාවිච්චි කරා. එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් අපි අලුත් සටහනක් සකස් කරන්නේ කොහොමද කියලා බලමු. එතක ඔයාලට සුබ දවසක්.